හෙලෝ ගයිස් අදීති ඕගොල්ලෝ එකතු වෙලා තියෙන සෙට් එක ගේම චැනල් එකේ තවත් අලුත් එපිසෝඩ් එකක් එක්ක. අද ඉතින් ගෙනල්ලා තියෙන්නේ PUBG Mobile live stream කරන්න පුළුවන් සහ 2012 පහළ ගේම්ස් ගොඩක් live stream කරන්න පුළුවන් පට්ට PC bill එකක් අරගෙන. මේකේ ගාණ වෙන්නේ 40800ක් විතරයි. හරි එහෙනම් ගයිස් අපි එහෙනම් දැන් යමු වීඩියෝ එකට. හරි ගයිස් ඉතින් අපේ PC bill එකේ CPU එක විතර මම තෝරගෙන තියෙන්නේ Intel Core i7 second gen CPU එකක්. මේක ඇල පට්ටම CPU එකක්. මේක MD computers එකෙන් රුපියල් 10000ක් වගේ තමයි වෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකට 3 month warranty හම්බෙනවා. අපි දැන් මේ processor specification ගිහිල්ලා ටිකක් බැලුවොත් එහෙම අපි දැන් බලමු මොනවද තියෙන්නේ specification කියලා. ඔගන්න බලාගන්න පුළුවන් total cost 4ක් තියෙනවා. ඒ වගේම threads 8ක් තියෙනවා. මේකේ ඔයගලන්ට cost 4ක් තියෙන ඉතින් සාමාන්‍ය PUBG mobile එක අනිවාර්යෙන් emulator එක දාලා play කරන ගමන් live stream කරගන්න පුළුවන් සහ මේකේ ඔයගලන්ට පේනවා threads 8ක් තියෙන. ඒ කියන්නේ එක course එකකට line දෙකක් ඔස්සේ data command කරනවා. ඒ හින්දා ඔයගලන්ට අර normal course 4 threads 4 තියෙන CPU වලට වඩා වැඩි ඉක්මනින් hard run කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ max turbo frequency එක 3.8 GHz දක්වා වැඩි කරගන්න ඔයගලන්ට පුළුවන්. සාමාන්‍යයෙන් මේකේ base frequency එක වෙන්නේ 3.4 GHz. ඒ වගේම මේකේ cache එකක් ටිකක් වැඩි. මේකේ 8 MB cache එකක් තමයි තියෙන්නේ. මේ cache එක කියන්නේ එයා එකපාර කොච්චර මේ අතුල් කරගන්නවද කියන data. ඒ කියන්නේ MB 8ක data එයාට එකපාර අතුල් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන ඉතින් cache එක MB 8ක් තියෙනවා. මේ cache එක ගොඩක් වැදගත් වෙනවා සාමාන්‍ය game ගහද්දී ඒ වගේම game live stream කරද්දී. ඔයගොල්ලන්ට බලා ගන්න වෙනවා මේක ටිකක් හොඳ CPU එකක් හින්දා මේකට වැඩි watt ගාණක් වැය වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් watt 95ක් වගේ ප්‍රමාණයක් මේකට වැය වෙනවා. මේක තව බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ max memory support කරන GB 32 දක්වා. ඒ වගේම මේකේ memory type එක ගත්තොත් එහෙම DDR3 1333 කියන මොඩල් එක තමයි මේකට support කරන්නේ. ඒ වගේම මේකෙදිත් integrated graphic card එකක් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති Intel HD graphics 2000 කියන එක තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම මේකේ graphics වල base frequency එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒකත් වැඩි වෙලා තියෙන 850 MHz වලට. සාමාන්‍යයෙන් සමහර ඒවල තිබ්බ 650 වගේනේ. මේක වැඩි වෙලා තියෙන 850 MHz වලට. ඊට පස්සේ අපි තව බැලුවොත් එහෙම මේකේ storage support කරන්නේ LGA 1155 කියන එක. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඉතින් Intel Turbo Boost technology එක 2.0 තමයි මේකට support කරන්නේ. ඒ වගේම hyper threading තිබ්බා අර උඩ බැලුවේ core 4 threads 8ක් තියෙනවා කියන එක. ඒක ඒ වගේ මේක extension වල මම කලින් පැහැදිලි කරලා තියෙනවා වගේම SSE 4.1 Intel SSE 4.2 වෙන version එක මේකේ තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ Intel virtualization technology එකත් මේකේ enable වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ යටින් බලද්දි මේකේ සාමාන්‍ය ඔක්කොම වගේ enable වෙලා තියෙන super CPU එකක්. අපි දැන් යමු අපි ඊළඟ පාර්ට් එක බලන්න. මම මේකේ CPU cool එක විදිහට තෝරගෙන තියෙන්නේ මේ වගේ normal use cool එකක්. මේකේ 1030ක් වගේ එනවා MD computers එකෙන්. මේකට 3 month warranty හම්බ වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ බෝට් 95ක් විතර ගන්න CPU එකට මේ කූල් එක මදි. සාමාන්‍යයෙන් ගේම් එක ලයිව් ස්ට්‍රීම් කරද්දී processor 100% යන්නේ සාමාන්‍යයෙන් උපරිමයෙන් 80ක් 70ක් ඒ වගේයි CPU එකේ usage එක. එතකොට ඒ වගේ වෙලාවට සාමාන්‍යයෙන් උෂ්ණත්වයයි මේකේ ඒකත් 80ට 70ට වගේයි. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ඊට වඩා බජට් එකක් තියෙනවා නම් ටිකක් හොඳ copper CPU කූල් එකක් තෝරගන්න. ඒ වගේ එකක් නම් මේකේ බජට් එක ටිකක් වැඩි වෙයි 3000 ගාණක් විතර වෙයි. ඒ වගේ CPU කූල් එකක් මම මේකට low budget හින්දා මෙන්න මේ වගේ පොඩි CPU කෝඩ් එකක් දානවා. සාමාන්‍යයෙන් මේක දාලත් ඔයගලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. එහෙම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද thermal paste දාන හින්දා එහෙම කිසි අවුලක් වෙන්නේ නැහැ. 60ට 70ට ඔයගලන්ට උෂ්ණත්වය පවත්වා ගන්න පුළුවන්. අපි දැන් යමු අපේ ඊළඟ පාර්ට් එක බලන්න. මම අපේ ඊළඟ පාර්ට් එක විතර ගෙනල්ලා තියෙන්නේ අපේ motherboard එක. ඒක විදිහට මම තෝරගෙන තියෙන්නේ H61 මෙන්න මේ motherboard එක. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට motherboard එක. මේක MD computers එකෙන් රුපියල් 6200කට වගේ ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපි බැලුවොත් එහෙම මේකේ විස්තර තියෙනවා මෙතන. මේකේ වැඩිපුර maximum support කරන්නේ 16GB දක්වා ඔයගොල්ලන්ට පේනවා. ඒ වගේම මේකට DDR3 1600 කියන MHz RAM එකත් support කරනවා. ඒ වගේම 1333 1066 කියන මොඩල් දෙකත් මේකට support කරන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි තව බැලුවොත් එහෙම මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ VGA port එකක් තියෙනවා. තව මොනවද මේකේ Ethernet port කොහොමද තියෙනවනේ. අපි තව බැලුවොත් එහෙම මේකේ එච්චරයි බලන්න තියෙන්නේ. ඒ වගේම මට කියන්න තියෙන්නේ මේකෙදිත් ඔයගොල්ලන්ට මෙතන HDMI port එකක් මේක ඇතුලින් බලා ගන්න පුළුවන් වෙනවා.
මේකේ VGA port එකකුත් තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එතකොට ඔයගලන් dual monitor system එකක් support කරගත්තාගේ මෙතන VGA card එකක් ගහන්න නැතුව සාමාන්‍යයෙන් මෙතන HDMI මුන්ටලත් මේ HDMI plug එකක් තිබ්බේ නැත්නම් ඔයගලන්ට USB to HDMI කියලා converter එකක් අරගෙන USB එකකට ගහලා එතකොට ඒත් ඔයගලන් dual monitor system එකක් හදාගත්තාගේ අපි දැන් ඊළඟට බලමු අපේ වැදගත්ම පාර්ට් එක බලන්න. අපි ඊළඟ වැදගත්ම පාර්ට් එක තමයි GTX 750 1GB කාඩ් එකක්. ඔයගොල්ලෝ බලන්න ඇති මේ 1GB කාඩ් එක මොකටද මේ PUBG live stream කරන්නේ මදිනේ කියලා. මේක වැඩිත් එක්ක price ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේදී MD computers එකෙන් 2 month warranty දෙනවා. මේක රුපියල් 9000ක් වගේ වෙනවා. මේකත් අපේ PC build එකට add වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ ඒ වගේම VGA port එකක් තියෙනවා, mini HDMI port එකක් තියෙනවා, ඒ වගේම DVI port එකක් තියෙනවා. අපි මේකේ ස්පෙસિෆිකේෂන් ටිකක් ගිහිල්ලා බලුවොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් CUDA cores 512කුත් 1024 MB VGA VRAM එකකුත් GDDR5 කියන memory type එකක් මේකේ තියෙනවා. ඒ වගේම 128 bits වල bus speed එකකින් තමයි මේක run වෙන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක නිකුත් කරලා තියෙන්නේ 2024 හරියටම මේ අවුරුද්දට අවුරුදු 10ක් සම්පූර්ණ වෙනවා මේ කාඩ් එකට. ඒ වගේම මේකේ L2 cache එක 2 MB තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ වැදගත්ම part එක තමයි මෙතන මේ අපේ Nvidia encode එක. මේක තමයි live stream කරන්න ගොඩක් වැදගත් වෙන්නේ. මේක 4th gen support කරන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Nvidia encode එක. ඒ වගේම Nvidia decode එකත් 1st gen support කරන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒ වගේම මෙතන පේනවා CUDA 5.0 තමයි මේකේ support කරන්නේ. ඒ වගේම මේකේ DirectX 12 support කරන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ VGA කට අඩු බෝඩ් ගානක් තමයි වැය වෙන්නේ බෝඩ් 55ක් වගේ. ඒ වගේම මේක සජෙස්ට් කරලා තියෙන power supply එක තමයි බෝඩ් 250ක් විතර. සමහර මම දාන්න බලාපොරොත්තු වෙන බෝඩ් 400ක විතර power supply එකක්. මේකට හොඳටම ඇති VGA කට මේ power supply එක. මෙන්න මේ වගේ VGA එකක් තමයි අපි ඔයගොල්ලන්ට PC build එකට ඇඩ් කරලා තියෙන්නේ. ඒ වගේම දැන් අපේ RAM එක විතර මම ඇඩ් කරගෙන තියෙන්නේ මේ වගේ DDR3 4GB RAM stick දෙකක්. මේකේ total 8GB වෙන්නේ. ඔයගොල්ලෝ 16GB දක්වා ගහනවා නම් තනි 8GB RAM එකක් ගහලා ඒ පස්සේ කාලෙක ඉතුරු 8GB RAM එක ගහන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම මේකත් එක්ක කරගන්න MD computers එකෙන් රුපියල් 2000ක් වගේ වෙනවා. ඒ වගේම මේකටත් 3 month warranty හම්බෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ brand එක 1333 GHz වලුත් 1600 GHz වලුත් බලා ගන්න පුළුවන්. මෙතන GHz නෙමෙයි guys මෙතන megahertz වෙන්න ඕනේ මේ giga G අකුර මේගොල්ලන්ට මම හිතන්නේ වැරදිලා මෙතන type කරද්දි මේකට 3 month warranty හැමින ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් අපි යමු අපි ඊළඟ part එක බලන්න. මම ඊළඟ part එක විතර ගෙනල්ලා තියෙන අපේ casing එක. සාමාන්‍ය normal casing එකක් තමයි මම මේකට දාලා තියෙන්නේ Q14 කියන normal casing එක. මේක MD computers එකෙන් රුපියල් 4500කට වගේ ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේකට warranty හැම්ෙන්නේ මේකට warranty නෑ මං හිතන්නේ. මේකට warranty ඕනේ නෑ කියන්නේ මේක මුකුත් නෑනේ. ඒ කියන්නේ මේ front panel එක විතරනේ තියෙන්නේ. සාමාන්‍ය මේක brand new වෙන්නේ මේ casing එක. දැන් අපි ඊළඟ part එක විදිහට ගියොත් එහෙම මම අපේ hard disk විතර තෝරගෙන තියෙන්නේ මේ 500GB Seagate hard disk එකක්. මේක රුපියල් 3200ක් වෙනවා MD computers එකෙන් 3 month warranty එක්ක. ඕගොල්ලන්ට මේකට දවස් 10කට වඩා පාවිච්චි කරන්න පුළුවන් කියලා MD computers එකෙන් කියලා තියෙනවා. දවස් 1000ක් කියන්නේ අවුරුදු 3කට වඩා වැඩි හෝ අවුරුදු 3කට ආසන්නව පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ hard එක. ඒත් ඔයගොල්ලෝ මේක තෝරගන්න. මේක සාමාන්‍ය PUBG live stream කරන්න සහ තා වීඩියෝ එඩිටින් වැඩ ඒ වගේ වැඩ ටික කරගන්න මේ 500GB hard එක හොඳටම ඇති. තා PC games එහෙම ගහලා play කරන ගමන් live stream කරන්න මේ hard එක හොඳටම ඇති. ඔයගොල්ලෝ දන්නවා ඇති. සාමාන්‍යයෙන් GTV වගේ ගහලා ගන්නවා නම් මේ hard එක ඒත් ඇති. මම දැන් අපි ඊළඟ part එක විතර මම ගෙනලා තියෙන අපේ power supply එක. power supply එක බෝඩ් 400 use normal power supply එකක් තමයි ගන්නෙ. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක රුපියල් 2700ක් වගේ වෙනවා. මේකට මං හිතන්නේ 3 month warranty හම්බෙනවා. මෙතන warranty තියනවා කියලා දාලා නැහැ. මේකට 3 month warranty හම්බෙනවා කොහොමත්. electric part වලට මේකත් මම තෝරගෙන තියෙන්නේ MD computers එකේ. එහෙනම් දැන් ආමු අපි අපේ මුළු PC build එකේ cost එක බලන්න. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මුළු PC build එකේ cost එක. මෙතන CPU එකේ අපි i7 2600 කියන ඒ කියන්නේ i7 second gen model එක තමයි අපි තෝරගත්තේ. ඒක රුපියල් 10000ක් වුණා. ඒ වගේම normal cool එකක් තමයි තෝරගත්තේ. මේක රුපියල් 1200ක් වුණා. ඔයගොල්ලන්ට මේ බජට් එක තියෙනවා නම් casing එකට වියදම් කරන්න නැතුව මේ normal cool එකට වියදම් කරන්න. ඒ වගේම 61 motherboard එක තෝරගත්තා 6200යි. 2GB නෙමෙයි guys මෙතන මේ 4GB වෙන්න ඕනේ. 4GB
රැමිස් DDR3 රැමිස්ටික් දෙකක් යොදාගත්ත රුපියල් 4000 එක රැමිස්ටික් 2000 ගානේ දෙකක් 4000යි ඒකම මම වීඩියෝ එක විතර තෝරගත්තේ GTX 750 1GB කාඩ් එකක් මේක රුපියල් 9000ක් වෙනවා ඒ වගේම normal case එකක් තමයි යොදාගත්තේ මේක රුපියල් 4500ක් වෙනවා ඒ වගේම bot 400 power supply එක රුපියල් 2700යි 500GB කාඩ් එක රුපියල් 3200ක් වුණා මේ ඔක්කොටම guys 3 month warranty තියෙන හැබැයි වීඩියෝ කාඩ් එක නම් 2 month warranty තමයි තියෙන්නේ මං ඊළඟ අපේ මෙතන ඊළඟ අපේ මුළු කොස්ට් එක තමයි ඔයගොල්ලන්ට පේන්නේ රුපියල් 40800ක් ඔයගොල්ලන්ට පේන්නේ මේ වගේ ගානකට ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් PUBG live stream කරන්න පුළුවන් Far Cry series Far Cry 4 එක වගේ වෙනකන් ඔයගොල්ලන්ට live stream කරගන්න පුළුවන් සාමාන්‍ය Far Cry 4 එක නම් low දාලා තමයි ඔයගොල්ලන් live stream කරන්න වෙන්නේ ඊට පස්සේ Need for Speed එකේ 2012ක් පුළුවන් 2012ට පහළ ඕන ගේම්ස් එකක් ඔයගොල්ලන් live stream කරන්න පුළුවන් සාමාන්‍ය PUBG live stream කරනවා කියන්නේ Free Fire අල්ට්‍රා වගේ දාලා ඔයගොල්ලන් live stream කරගන්න පුළුවන් එහෙනම් දැන් යමු අපි මේ PC එකේ ගහන්න පුළුවන් ගේම්ස් සහ මේ PUBG live stream කරද්දී කොහොමද frame rate එක එන්නේ කියලා බලන්න එහෙනම් අපි දැන් යමු ඒ වීඩියෝ එකට
හරි guys ඉතින් thank you මේ වීඩියෝ එක බලුවට. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් එක්ක හම්බ වෙමු. එහෙනම් bye bye.